සුබ දවසක් හැමෝටම විලේජ් ගර්ල් මදර් YouTube channel එකට ඔයාලව මම සාදරයෙන් පිළිගන්නවා. මේ දවස්වල හැමෝටම තියෙන අසනීපයක් තමයි මේ කැස්ස. ડોක්ටර් කෙනෙක් ගාවට ගිහින් බේත් ගත්තත් මේ කැස්ස නම් අඩු වෙන්නේ නැහැ. මම මේක අත්දැකීමෙන් තමයි කියන්නේ. මටත් මේ කැස්ස හැදුනා. මම බේත් ගත්තත් මට කැස්ස අඩුුනේ නැහැ. මෙන්න මේ ඉඟුරු පානේ බීලා තමයි මම කැස්ස අඩු කරගත්තේ. ඉතින් මට හිතුණා මේ ඉඟුරු පානය හදන එකේ වීඩියෝ එකක් ඔයාලටත් අරගෙන එන්න. මොකද ඔයාලටත් මේක ගොඩක් වැදගත් වෙයි කියලා හිතුණා. ඉතින් බලමු මම මේ ඉඟුරු පානය කොහොමද හදන්නේ කියලා. මේ තියෙන්නේ මං ගේ ඉස්සරහා හදලා තියෙන ඉඟුරු පඳුර. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ ඉඟුරු පඳුරක් හදාගන්න. ඉඟුරු කියන්නේ අපිට ගොඩක් වැදගත් වෙන දෙයක් තමයි. ඉතින් බඩේ අමාරුවට කැස්සට කොච්චර ගුණ දෙයක්ද මේ ඉඟුරු කියන්නේ. මම මේකෙන් තමයි මේ ඉඟුරු කෑල්ලක් දැන් ගලව ගන්නෙ. මේ තියෙන්නේ මං ගලවගත්ත ඉඟුරු කෑල්ල. මම මේක පොත්ත නම් රහින්නේ නැහැ. මම මේක හොඳට හොදලා තමයි මේ අරගෙන තියෙන්නේ. මම මේක දැන් පොඩියට කපා ගන්නවා. මම මේක දැන් වංගෙඩියට දාලා ගොඩාක් පොඩි වෙන්න තලනවා. මේ තියෙන්නේ මම තලාගත්ත ඉඟුරු ටික. මම මේක ගොඩාක් පොඩි වෙන්න තල්ලා තියෙන්නේ. මම දැන් මේක මෙන්න මේ වගේ වීදුරුවකට දානවා. මම දැන් මේ උණු කරලාගෙන ආපු වතුර එකක් තමයි තියෙන්නේ. මේක හොඳට පැහිලා තියෙන වතුර එකක්. මම මේක මේ වීදුරුවට දාලා මේක විනාඩි 10ක් මෙන්න මේ වගේ වහලා තියෙනවා. මම මේක විනාඩි 10කට පස්සේ තමයි අරින්නේ. මේකේ දැන් ඉඟුරු ටික හොඳට තැඹිලා තියෙනවා. ඉඟුරු පොතු ටික උඩට අවිල්ලා තියෙනවා. ඔයාලට පුළුවන් නම් මේක ඉඟුරු පොතු ටික අයින් කරගන්න. මම නම් මේක ඉඟුරු පොතු ටික අයින් කරන්නේ නැහැ. මම ඒකත් එක්ක තමයි බිව්වේ. ඉතින් මේ තියෙන්නේ මං කඩෙන් ගෙන ආපු පිරිසිදු මී පැණි එක. මම මේකෙන් ටිකක් දැන් මේකට එකතු කරනවා. මී පැණි නම් ටිකක් වැඩිපුර දැම්මත් කමක් නැහැ. මම මේකෙන් හැඳි දෙකක් මේකට දානවා. ඔයාලා මී පැණි එකතු කරනකොට වතුර එක රස්නේ පිටින් නම් මී පැණි එකතු කරන්න එපා. වතුර ටික නිමුනහම තමයි අපි මී පැණි එකතු කරන්න ඕනේ. දැන් මේක මම හොඳට කලවම් කරනවා. ආයෙමත් පාරක් මම මේක මෙන්න මේ විදිහට විනාඩි 5ක් විතර වහලා තියෙනවා. දැන් හරි මගේ ඉඟුරු පානය මම මේක හදලා ඉවරයි. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ ඉඟුරු පානයක් හදලා බීලා බලන්න. මේකෙන් ඔයාලට ලොකු සහනයක් තියෙයි. ඉතින් මගේ වීඩියෝ එක බලපු හැමෝටම ගොඩාක් ස්තුතියි. හැමෝටම බුදු සරණයි.